හරි. අපි අද කරන්න යන්නේ අපේ database management system එකේ තියෙන section number 26. හරි බලමු මොකද ඉස්සෙල්ලාම තියෙන පළවෙනි ප්‍රශ්නේ කියලා. Find the sum of the mark obtained by Amanda Moose in all the subjects from the first term. Amanda Moose ගේ first term එකේ all subject වල marks ටික හොයලා දෙන්නලු අමන්දාගේ. හරි. අපි බලමු මේක කොහොමද කරන්න කියන්නේ. අපි ඉස්සෙල්ලාම හේඩි එක ඕපන් කරගෙන කෝඩ් එක ටයිප් කරමු. select sum එකතු වන්නේ ගන්න ඕනේ. එතකොට අපි එකතුවක් ගන්න ඕනේ sum. මේ කියලා මේක ටැග් එක දාගෙන sum mark from student exam mark record table එකෙන් inner join කරගන්නවා අපි. inner join student table එක on student exam mark record student ගේ index number එක equal ද බලනවා student table එකේ index number එකට. ඊළඟට ඒකත් අපි ආපහු inner join කරගන්නවා. inner join කරනවා exam term එකට exam term table එක on student exam mark record but exam term id එක equal ද බලනවා අපි exam term එකේ term id එකට. ඊළඟට where first name අපි අමන්ද first name එක දෙන්න ඕනේ. එතන කියලා දිනවනේ. first name simple ගහමු. first name එක equal ද බලනවා අමන්දා and last name එක equal ද බලනවා most. last name equal ද බලනවා most කියන කැලේ. most. ඒ වගේම and term එක අපි term එකක් බලන්න එපා. term name එක equal ද බලනවා අපි first term එකට. first term එක. හරි. අපි දැන් අපි කෝඩ් එක එක්සිකියුට් කරලා බලමු. හරි. මේක තමයි ආන්සර් එක. මාක්ස් වල එකතුව 256යි. මේ තියෙන අපේ කෝඩ් එක. හරි. දැන් මම ඊළඟ ප්‍රශ්නයට තොහොම අපි යමු. මේ තියෙන අපි මේක ඊළඟ ප්‍රශ්නේ බලමු අපි. What is the sum of the mark obtained by Nisansala Vikramanayaka, a student studying in class 11B for all subjects in the second term. Nisansala Vikramanayaka all subject වල ලකුණු හොයන්න second term එකේ. හරි. අපිට කරන්න තියෙන පොඩි දෙයයි මේකම නම් දෙක change කරගන්න එක ඉස්සරයි. අපි මෙතනට දාමු නිසංසලා වික්‍රමනායක. වික්‍රමනායකගේ first term නෙමෙයි අපි second term එක. second term අපි execute කරලා බලමු. අපිට කොහේ හරි පොඩි error එකක් ආවා. හරි අපි execute කරමු. හරි. මේක තමයි නිසංසලා වික්‍රමනායකගේ second term එකේ ලකුණු ටික. හරි.
අපි third section එකත් ඔහොමම බලමු. Find the sum of the mark obtained by සචිත්‍ර වික්‍රමනායක. සචිත්‍ර වික්‍රමනායකගේ ID එක දීලා තියෙනවා. mathematics and science. mathematics එකයි science subject එකේ ලකුණු වල විස්තර තමයි අහන්නේ. හරි. අපි ඒකත් කෝරි එක ලියලා බලමු කොහොමද. අලුතෙන් මේකක් ඕපන් කරගන්න. හරි. select sum අපි දාගන්නවා වරහණක් දාලා mark වරහණක දාලා from student exam mark record table එකකින් අපි ඒක inner join කරගන්නවා. inner join කරනවා subject table එකේ on subject table එක on student exam mark record dot subject එක අපි equal ද බලනවා. subject table එකේ subject ID එක ඒකටත් අපි inner join කරනවා exam term එක on student exam mark record table එකේ student exam mark record table එකේ exam term එකේ term ID එක equal ද බලනවා අපි exam term dot term ID එකට. හරිද? ඊළඟට where අපි දැන් sub core එකක් ලියන. core එක ඇතුලේ core එකක් ලියන්නේ. එතකොට වරහණක් දාලා අපි බලනවා subject name එක. subject name equal ද බලන්න ඕනේ mathematics. mathematics වලට equal ද බලන්න. mathematics and සහ ආපේ and එකක් නෙමෙයි O එකක්. දෙකේම එකතු වන්න ඕනේ. O subject name එක ආපහු සැරයක් equal ද බලනවා අපි science වලට. science ඕවර් එක වරහන වහලම ඊළඟට යටට ගන්නවා සහ and term name එක. term name එක equal ද බලනවා first term එකට. first term සහ student ගේ ID එක student ගේ ID එක බලන්නත් එපා අපි student index number එක equal ද බලනවා අපි අපිට දීලා තිබ්බේ මෙන්න මේකට equal ද කියලා බලනවා student index number දාලා පුතාලා බලන්න බහලා අපි execute කරලා බලමු හරිද කියලා. හරි. ඒ කියන්නේ මෙතන වෙන්නේ මෙහෙමයි. අපි core එක ඇතුලේ තව core එකක් ලියලා මේ දෙකේම එකතුව ගන්න ඕනේ කියලා කියනවා. ඒ කියන්නේ subject name එක mathematics සහ subject name එක science වෙන දෙකේම එකතුව අරගන්න කියනවා. මෙන්න මේ student ගේ ID එක තියෙන්නේ මෙන්න මේ ID එක තියෙන student. ඒකේ answer එක තමයි අපිට සම්මා 101.47යි කියන්නේ. හරි. අපි ඊළඟ section එකත් බලමු ඔහොමම. ඊළඟට කියනවා
Find the sum of the mark obtained by the old student of class 11B in the subject of mathematics in the second term examination. ඔයන්දලු 11B එකේ ඉන්න old student ගේ mathematics subject එකේ second term එකේ ලකුණු. හරි. මම ඒකේ core එක ලියලව ගන්න අපිට වීඩියෝ එක දික් වෙන නිසා වෙලා යන නිසා මම ඔයාලට explain කරන්න. හරි. මේක තමයි අපේ core එක. හරිද? මෙහෙමයි මෙතන වෙන්නේ. අපි ඉස්සෙල්ලාම අර ටික වගේම select summa කියලා ඒ ටික අරගෙන මේ ටික කොහොමම අර විස්මින්දාගේ ලියා ගන්නවා. class inner join කරලා class එකයි class එකේ table class id එක ඒ ටික හැමම අරගෙන මෙතනින් student exam mark table එකේ id එක වෙයා ඒ ටික අරන් මෙතන බලනවා අපි class name එක කොහෙද කියලා බලනවා. class name එක අපිට දීලා තියෙන්නේ 11B සහ 11B එකේ subject name එක mathematics. 11B එකේ subject name එක mathematics වන සහ අපිට තව condition එකක් දීලා තියෙනවානේ second term එකේ කියලා. second term එකේ සියලුම student ලගේ ලකුණු ටිකේ එකතු. ඒක ගන්න කොහොමද මෙහෙම. ඉස්සලාම class 11B B එකේද කියලා බලනවා එකපාරක්. ඊට පස්සේ මේ subject එක බලනවා mathematics ද කියලා. දෙවෙනි තුන්වෙනි condition එක දාලා බලනවා අපි second term එකේද කියලා. තුනම check කරලා මේ ඔක්කොගේම එකතුව ගන්න මේ කැලෙන් තමයි ගන්න. ඒක එක්සිකියුට් කරාම අපිට ආන්සර් එක එනවා sum 301යි කියලා. ඒ කියන්නේ 11B එකේ සබ්ජෙක්ට් ලගේ මැතමැටික්ස් වල සෙකන්ඩ් මේ ටර්ම් එකේ එක්සැමිනේෂන් එකේ ලකුණු වල ඔක්කොම එකතු වෙනවා 301යි කියන. හරි. එහෙනම් අපේ database management system එකේ question number 26 එකත් ඉවරයි. අපි ඊළඟ එකෙන් හම්බෙමු. Thank you.